Aibong all Hamdinatame. Welcome back to my channel. So today I would like to share with you how to make a long gather sleeve. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා අත් දිගට දාලා කොහොමද මේක ගෙද කරගන්නේ කියලා. ඉතින් ඇඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් ලස්සන අත්මෝස්තරයක් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න. ඉතින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මුලින්ම මම මේ විදිහට මගේ crown උස අඟල් දෙකකින් වැඩි කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ අත කොටස් දෙකකට වෙන් කරගන්න. ඊට පස්සේ අපි ඉහළින් මේ විදිහට අඟල් 1/2ක් පමණ තබාගෙන සම කොටස් වලට අපි මේක බෙදා ගන්න ඕනේ. මං ඉහළට 1/2කුත් ඒ වගේම පහළ අත වට ළඟ ඉඳලා ඉහළට අඟල් 1/2කුත් තියාගෙන අනිත් කොටස් ඔක්කොම අඟල වෙන් කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට ඉරි ඇඳගත්තට පස්සේ මේ මැද සිට අංශය දක්වා වෙන් නොවනසේ මේක මේ විදිහට කපා ගන්න ඕනේ. ඊට පස්සේ වෙනත් කොලයක් මත මේක හොඳින් තියාගෙන අමතර අපි මේක ගැද කරගන්න ප්‍රමාණයක් තියාගෙන අපි මේක අලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියාගෙන මේ අන්තිම කොටස ග්‍රේන් ලයින් එකට සමාන්තරව කෙලින් තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේක ඈඩ් කරමින් මෙන්න මේ විදිහට අලව ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා අපේ අතක් නිර්මාණය කරගන්න. මේක කපාගෙන මේ විදිහට අලවගෙන ඔයාලට පුළුවන් මේක මැදට ඉලාස්ටික් එකක් දාගන්න. එහෙම නැත්නම් ගැද කරලා දෙක එකට එකතු කරලා මහගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අඟල් භාගයක මැහුම් වාසි වටේටම තියාගන්න අමතක කරන්න එපා. අංශයට ඔයාලට අඟල් භාගයක් හෝ අඟලක් තියාගන්න පුළුවන්. අනිකුත් පැතිවලට අඟල් භාගේ හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. එතකොට මේ වගේ කොටස් දෙකක් තමයි අපි කපාගත යුත්තේ. ඒතර අත් දෙකම නිර්මාණය කරන්න මේ වගේ කොටස් 4ක් ඔයාලට අවශ්‍ය වෙනවා. එතකොට මැද ඔයාලට කෝට් එකක් දාගන්න පුළුවන්, ඉලාස්ටික් එකක් දාගන්න පුළුවන්, නැත්නම් ගැද කරලා පළු දෙකම එකට ජොයින් කරගන්න පුළුවන්. ඉස්සරහට මම ඔයාලට මේක මහ ගන්න හැටි වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරලා ළඟම තියෙන bell button එක click කරලා තියාගන්න. ඉතින් මේ විදිහට ඔයාලා tension එක වැඩි කරගෙන මේක රැලි කරගන්න පුළුවන්. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැමදේටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. ආයිබෝවන්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.